ඔන්න ලොකුම බැලුම විනාඩියක් තියෙනවා. ලොකුම බැලුම තප්පර 5යි ගියේ තාම. ලොකුම බැලුම පැරුණත් අවුට්. ලොකුම බැලුම වෙන්නට ඕනේ, ගැටේ ගහන්නට ඕනේ. බලමු කවුද කියලා ලොකුම බැලුම පුම්බන්නේ. රයිට්, අන්න ගැටේ ගහන්නත් ඕනේ. ලොකුම බැලුම කාගේද කියලා අපි බලමු. ගැටේ ගහලා විනාඩිය ඇතුළත ඔහොම තියාගන්න ඕන. ගැටේ ගහන්නට ඕනේ. අපි බලමු ලොකුම බැලුම කාගේද කියලා. රයිට්. ලොකුම බැලුම කාගේද? ගැටේ ගහන්නත් ඕනේ. තව තප්පර 34ක් තියෙනවා. තව තප්පර 34යි. මම වැඩිපුර පාර ඉඩ දෙන්න. තව තප්පර 34යි. ගැටේ ගහන්නට ඕනේ. තව තප්පර 34යි. තව තප්පර 20යි තියෙන්නේ. 45යි. 46යි. බලන්න ගැටේ ගහපු අය විතරක් ගන්න, අනිත් අය අයින් කරන්න. තව තප්පර 10යි, 9යි, 8යි, 3යි, 4යි. තව තප්පර 5යි, 3යි, 2යි, 1යි, 0යි. රයිට්. ඔන්න මැදට එන්න ගැටේ ගහපු කට්ටිය. ගැටේ ගහපු කට්ටිය එන්න මැදට. අනිත් කට්ටිය අයින් කරන්න, ගැටේ ගහන්න බෑ. ගැටේ ගහපු කට්ටිය මැදට එන්න. ගැටේ ගහපු කට්ටිය මැදට එන්න. බෑ, ගැටේ ගහන්න බෑ. ගැටේ ගහපු කට්ටිය මැදට එන්න. රයිට්. ඔහොම ඔහොම මං තෝරන්න. මං තෝරන්න පොඩ්ඩක්. මං තෝරන්න පොඩ්ඩක්. දැන් පොඩ්ඩක් ඉන්නේ මම තෝරගන්නේ මෙහෙමයි. පොඩි ඔහොම බැලුන් ටික තියාගන්න. කොහොමද? 1 2 3 4 5 6. රයිට්. බැලුන් ටික පුස්සන්න පොඩ්ඩක්. බැලුන් ටික පුස්සන්න. දූ ගැටේ ගහලා තියෙන කොල්ලෙක් කියලා. රයිට්. පුතා ගැටේ ගහලා ගෑනයි පුතා ගැටේ ගහලා තියෙන. පොඩ්ඩයි. ආ අර දෙකේ රයිට්. ඒක දිගයි. ඒක දිගයි බෝලේ, ලොකුම බෝලේ. රයිට්. ඔහොම 1 2. රයිට්. පාට ටී-ෂර්ට් එක. ඈ? මොකටද තුනේ? අර ලීග්ගෙයි අර කොල්ල දෙන්න ලොක්කයි දූගෙයි. රයිට්. අර ලොක්කයි දූගේ. අර රෝස රතු පාට ටී-ෂර්ට් එක. ඒක විදියට. අර රතු පාට එක කරගෙන පුතාගේ පොඩ බලමු සර්. ඒක පොඩි. රයිට්. ඔය තුන් දෙනා ඉස්සරහට පොඩ්ඩක්. ඔය තුන් දෙනා. රයිට්. ඕ නෑ නෑ බං. රයිට්. දැන් ඔතනින් උස්සන උස්සන බලමු උස්සන. රයිට්. ඔන්න මෙහෙමයි. ගමේ ඔයගොල්ලෝ කියන්න මෙතනින් ලොකුම බැලුම කාගේද කියලා. පොඩ්ඩක් කාරුවත් කෑ ගහන්න එපා. මට තීරණය කරන්න බෑ. මට පුළුවන්. මම මේක කරොත් ඒක රයිට්. කට්ටිය ඔක්කොම තීරණය කරන්න කවුද ලොකද? කියන්න. කට්ටිය කියන්න. මෙහා කෙළවර එක. කියන්න කියන්න. කෙළවර එකේ බෝලේ මැද බෝලේ. හරිද? හරිද? රයිට්. අපි ඔන්න මැද එකට දුන්න ජයග්‍රහණය ලොකුම බැලුම. රයිට්. පුතාගේ නම දෙන්න. ලොකුම බැලුම. එකයි එකයි. නෑ නෑ. එකයි නෑ.